ಅದ ಮಧ್ಯಮ ರಾತ್ರಿಯೇ ಪ್ರಬಲ ದೇಶಪಾಲನ ತೀಂದುವ ಕೌರುದ್ ನೊದುಟು ಆರಚ್ಚಿ ಕಟ್ಟುವೆ ಸಬೇ ಜನತಾ ವೀರಯ ವಿಮಲ್ಟ ತವತ್ ಮಂತ್ರಿ ದೂರಯ ಕರಟಿ ಕಡನ್ ದಕುಣೆನ್ ಪೆರಟ ಎನ ತಬುತ್ತೇಗಮ ಅನುರ ಪ್ರಮುಖ ಬಲ ಎನಿಯ ಆಯ್ಬೋವನ್ ಶುಭ ದವಸಕ್ ವೆಡಸಟಹನ ಆರಂಭ ಕಿರೀಮಟ ಪ್ರಥಮ ಜೀವಿತಾಕ್ಷಯಟ ಪತ್ತು ಸನಾತ್ ನಿಶಾಂತ ಮಹತಾ ವೆನುವೆನ್ ತುಮಾಗೆ ಬಿರಿಂದ ಎತುಲು ಪೌಲೆ ಪಿರಿಸಟತ್ ಏವಗೇಮ ಶ್ರೀ ಲಂಕಾ ಪೊದು ಜನ ಪೆರಮುಣ ನೆಮತಿ ದೇಶಪಾಲನ ಪಕ್ಷಯಟತ್ ನಾಲಿಕಾವಕ್ ವಿಧಿಯಟ ಅಪೇ ಶೋಕೆಯ ಫಲ ಕರಣವಾ ನವವೆನಿ ಪಾರ್ಲಿಮೆಂತುವೇ ಸಿವುವೆನಿ ಸಸಿವಾರೆ ಅದ ಮಧ್ಯಮ ರಾತ್ರಿಯೇ ನವಸಾನ್ ಕಿರೀಮಟ ತೀಂದು ತೀರಣೆಯ ಕರ ಅತಿ ಬವಟ ಅಪಿಟ ತೊರತುರು ವಾರ್ತಾ ವೆನವಾ ವಿಶೇಷಮ ಪಸುಗಿಯ ವಿಸಿ ಹತರವೆನಿದಾ ಸಸಿವಾರೆ ಅವಸಾನ್ ಕಿರೀಮ ಸಂದಹಾ ತೀಂದು ತೀರಣೆ ಕರ ತಿಬುನತ್ ನೊವಲಕ್ಕಿಯ ಹೇತುವಕ್ ಮತ ಎ ನೊಹಕಿ ವೂ ಬವಟತ್ ಅದ ಮಧ್ಯಮ ರಾತ್ರಿಯದಿ ನವವೆನಿ ಪಾರ್ಲಿಮೆಂತುವೇ ಸಿವುವನ ಸಸಿವಾರಯ ವಾರ ಅವಸಾನ್ ಕಿರೀಮಟ ನಿಯಮಿತ ಬವಟೈ ಅಪಿಟ ದೇಶಪಾಲನ ಆರಂಚಿ ಮಾರ್ಗ ಕಿಯನ್ನೇ ಎ ಅನುವ ಅದ ಮಧ್ಯಮ ರಾತ್ರಿಯೇನ್ ಅವಸಾನ್ ಕರನ ನವವೆನಿ ಪಾರ್ಲಿಮೆಂತುವೇ ಸಿವುವನ ಸಸಿವಾರಯೆನ್ ಪಸುವ ಫೆಬ್ರವರಿ ಮಾಸ ಹತ್ತುವೆನಿದಾ ನವತ ಪಾರ್ಲಿಮೆಂತುವೇ ನವವೆನಿ ಪಾರ್ಲಿಮೆಂತುವೇ ಪಸ್ವೆನ ಸಸಿವಾರಯ ಜನಾಧಿಪತಿ ರಣಿಲ್ ವಿಕ್ರಮಸಿಂಘ ಮಹತಾ ಅತಿನ್ ವಿವೃತ ಕಿರೀಮಟ ನಿಯಮಿತ ಬವಟ ಅಪಿಟ ತೊರತುರು ವಾರ್ತಾ ವೆನವಾ ನವವೆನಿ ಪಾರ್ಲಿಮೆಂತುವೇ ಸಿವುವನ ಸಸಿವಾರಯ ಅವಸಾನ್ ವಶಯೆನ್ ರಚ್ಚುವೆ ಪಸುಗಿಯ ವಿಸಿ ತುಂವೆನಿದಾ ಸಹ ವಿಸಿ ಹತರವೆನಿದಾಯಿ ಎ ಅನುವ ಜನಾಧಿಪತಿ ರಣಿಲ್ ವಿಕ್ರಮಸಿಂಘ ಮಹತಾ ವಿಸಿನ್ ಅದ ಮಧ್ಯಮ ರಾತ್ರಿಯೇ ಪಾರ್ಲಿಮೆಂತು ಸಸಿವಾರಯ ಅವಸಾನ್ ಕಿರೀಮ ಸಮಗ ಕೋಪ್ ಕಮಿಟು ಎತುಲು ಕಾರಕ ಸಭಾ 50ಕಟ ವೆಡಿ ಪಿರಿಸಕ ನಿಲ ಕಾಲಯ ಅಹೋಸಿ ವಿ ಯನವಾ ಎ ಅನುವ ನವವೆನಿ ಪಾರ್ಲಿಮೆಂತುವೇ ಪಸ್ವನ ಸಸಿವಾರಯ ಫೆಬ್ರವರಿ 7ವೆನಿದಾ ಆರಂಭ ಕಿರೀಮ ಸಮಗ ಕೋಪ್ ಕಮಿಟು ಎತುಲು ಕಾರಕ ಸಭಾವನ್ ಸದಹಾ ನಿಯೋಜಿತಯನ್ ಕೋಪ್ ಕಮಿಟು ಸಭಾಪತಿವರಯ ಎತುಲು ಪಿರಿಸ ಪತ್ ಕರ ಗನೀಮಟ ನವವೆನಿ ಪಾರ್ಲಿಮೆಂತುವೇ ಪಸ್ವನ ಸಸಿವಾರಯ ಆರಂಭ ಕಿರೀಮೆನ್ ಪಸುವ ಅವಸ್ಥಾವ ಉದಾ ವೆನವಾ ಎವಗೇಮ ತಮೈ ಮೀಟ ಪೆರಸಟಹನೆದಿತ್ ಅಪಿ ಕಿಯಪು ಪರಿದಿ ಫೆಬ್ರವರಿ ಮುಲ್ ಸತಿಯೆದಿ ಕ್ಯಾಬಿನೆಟ್ ಸಂಶೋಧನೆಯಕ್ ಸಿದು ಕಿರೀಮಟ ನಿಯಮಿತೈ ಎಮ ಕ್ಯಾಬಿನೆಟ್ ಸಂಶೋಧನೆದಿ ಶ್ರೀಲಂಕಾ ಪೊದು ಜನ ಪೆರಮುಣ ನಿಯೋಜನೆ ಕರ್ಣ ದನಟ ಪಾರ್ಲಿಮೆಂತುವೇ ಸಿಟಿನ ಜ್ಯೇಷ್ಠಯನ್ ರಸಕಟ್ಟ ಕ್ಯಾಬಿನೆಟ್ ಮಾತ್ಯ ದೂರ ಮೆನ್ಮ ರಾಜ್ಯ ಮಾತ್ಯ ದೂರ ಲಬಾದಿನ ಬವಟ ಜನಾಧಿಪತಿವರಯ ವಿಸಿನ್ ಶ್ರೀಲಂಕಾ ಪೊದು ಜನ ಪೆರಮುಣ ಪಾರ್ಶ್ವೇಟ ಏಕಗತಾವಯ ಪಲಕರತಿ ಬವಟ ಅಪಿಟ ದೇಶಪಾಲನ ತೊರತುರು ಲಭುನಾ ಎ ಅನುವ ಫೆಬ್ರವರಿ ಮಾಸ ಮುಲ್ ಸತಿಯೆದಿ ನವವೆನಿ ಪಾರ್ಲಿಮೆಂತುವೇ ಪಸ್ವನ ಸಸಿವಾರಯ ಆರಂಭ ಕಿರೀಮ ಸಮಗಿನ್ ಕ್ಯಾಬಿನೆಟ್ ಮಂಡಲ ಸಂಶೋಧನೆಯದ್ದ ಸಿದು ಕಿರೀಮಟ ನಿಯಮಿತಾಯಿ ವಿಶೇಷಮ್ಮ ಪ್ರಧಾನ ಜಾತಿಕ ಮತಿ ವರ್ಣಯ ವನ ಜನಾಧಿಪತಿ ವರ್ಣಯ ಲಂಗತ ಬಾಗನ ಮಾಸ ಹಯಕವೆನಿ ಕಾಲ್ಯಕ್ ತಬಾಗನ ಸಿದು ಕರನ ಮೇ ಕ್ಯಾಬಿನೆಟ್ ಸಂಶೋಧನೆಯ ಇದಿರಿಯದಿ ಆಂಡುವ ಪಾರ್ಶ್ವನ್ ಇದಿರಿ ಪತ್ತನ ಜನಾಧಿಪತಿ ಅಪೇಕ್ಷಕಯಾಟ ಇತಾ ಬರಪತಲ ಬಲಪೇಮಕ್ ಎಲ್ಲ ಕರಾವಿ ಯಹಪತ್ತಾಕಾರೇಟ ಹೋ ಅಯಹಪತ್ತಾಕಾರೇಟ ಎ ಅನುವ ಅದ ಮಧ್ಯಮ ರಾತ್ರಿಯೇನ್ ನವವೆನಿ ಪಾರ್ಲಿಮೆಂತುವೇ ಸಸಿವಾರಯ ಎಲ್ಲೆಸ ಅವಸಾನ್ ಕಿರೀಮಟ ನಿಯಮಿತ ಬವಟಾಯಿ ಅಪಿಟ ದೇಶಪಾಲನಿಕ ಆರಂಚಿ ಮಾರ್ಗ ಸಂದಹನ್ ಕರನ್ನೇ ಎವಗೇಮ ಒಬ ದನ್ನವ ಪುತ್ತಲಮದು ಶ್ರೀಕೇ ಶ್ರೀಲಂಕಾ ಪೊದು ಜನ ಪೆರಮುಣ ಪಾರ್ಲಿಮೆಂತು ಮಂತ್ರಿ ಎವಗೇಮ ರಾಜ್ಯ ಮಾತ್ಯ ಸನತ್ ನಿಶಾಂತ ಮಹತಾ ಅಭಾವೇಟ ಪತ್ತೆನವ ಎತುಮಾ ಮಿಯನ ವಿಟ 48 ವಿನ ವಿಯೇ ಪಸು ಊ ಬವಟಾಯಿ ವಾರ್ತಾವನ್ನೇ ಅತ್ತಡಮ ಸಮಾಜ ಮಾಧ್ಯ ಸಹ ಬಹೋ ತೆಂ ಬೆಲುವನ್ ಪಸ್ಸೆ ವಿವಿಧ ಕಥಾ ವಿವಿಧ ವಿವೇಚನೆಯ ನೆತುಮಾಟ ಎಲ್ಲ ಕರ್ಣ ಮೋಹತಕ ಸನತ್ ನಿಶಾಂತ ಯನ ದೇಶಪಾಲನ ಚರಿತಯ ಸನತ್ ನಿಶಾಂತ ನೆಮತಿ ಗೆಂದಗಂ ಪೊಲವೆನ್ ಮತವು ಸಬೇ ದೇಶಪಾಲನ ನಾಯಕೆಯ ಮೆರಟೇ ದೇಶಪಾಲನೆಯತ್ ಮೆರಟೇ ಸಮಾಜ ದೇಹೇ ಸಿಟಿನ್ನ ಊ ಜನತಾವತ್ ಹರಿ ಹೆಟಿ ಕಿಯವಗತ್ತದ ಕೀನ ಕಾರಣೆಯ ಅಪಟ ಮೇ ಸಟಹನ್ ಕರುಟ ಬರ್ರ ಪತಲ ಪ್ರಶ್ನಾರ್ಥಯ ಆರಚ್ಚಿ ಕಟ್ಟುವ ಪ್ರಾದೇಶಿಕ ಸಭಾ ಸಭಿಕೇ ಕುಲೆಸ ಪ್ರಾದೇಶಿಕ ಸಭಾವಟ ಪೆಮಿನಿನ ಸನತ್ ನಿಶಾಂತ ಮಹತಾ ಎನ್ ಪಸುವ ವಾಯಂಬ ಪಲಾಸ್ ಸಭಾವಟ ಪೆಮಿನ ಎಯ್ ದೀವರ ಅಮಾತ್ಯವರಯ ಲೆಸತ್ ಎನ್ ಪಸುವ 2015 ಮನಾಪ ಚಂದ 68240 ಲಬಾಗನಿಮಿನ್ ಪುತ್ತಲಮ್ದು ಶ್ರೀಕೇನ್ ಪ್ರಥಮ ಸ್ಥಾನೇಟ ಪತ್ತೆಮಿನ್ ಪಾರ್ಲಿಮೆಂತುವಟ ಪೆಮಿನಿಯೇ ಮಹತಾ 2020 ಪಾರ್ಲಿಮೆಂತು ಮತಿವರ್ಣೇನ್ ಎತೆಕ್ ಮೆತೆಕ್ ಪುತ್ತಲಮ್ದು ಶ್ರೀಕೇ ಇತಿಹಾಸೇ ವೆಡಿಮ ಮನಾಪ ಚಂದ ಸಂಖ್ಯಾವನ 80082 ಲಬಾ
ලබාගනිමින් පාර්ලිමේන්තුවට පැමිණියා. ඇයි එහෙම වාර්තාගත ඡන්ද ප්‍රමාණයක් ලබාගනිමින් ප්‍රාදේශීය සභා සභිකේකුලගේ දේශපාලනට ඇවිල්ලා පියවරෙන් පියවර ඉදිරියට ආපු සනත් නිශාන්තව මෙරටේ ඇතැම් දේශපාලන බලවේගවලට මෙරටේ ඇතැම් සමාජ කොෂ්ඨාසවලට නොදිරවන චරිතයක් උනේ කොහොමද? මේක අපි සමාජ විද්‍යාත්මකව කියවා ගත යුතු කාරණයක් බව කිව යුතුයි. මේක බරපතල තත්ත්වයක්. මෙරටේ තවත් දේශපාලනික කේදවාචකයක එක් පැත්තක් ලෙස මේ සටහන් කරු මේ සටහනේදී මේ කතාව තබන්නට දෙවරක් හිතන්නේ නැහැ. සනත් නිසාන්ත සාමාන්‍ය පවුලක ඉපදිලා ආරච්චි කට්ටුව ප්‍රාදේශ සභාවෙන් දේශපාලනට ආපු චරිතයක්. ඔහු සාමාන්‍ය පුත්තලම ආරච්චි කට්ටුව වැනි දුෂ්කර ප්‍රදේශයක සාමාන්‍ය පවුලක ඉපදිලා සාමාන්‍ය ගෙන්දගම් පොළවත් එක්ක ගැටිච්ච සාමාන්‍ය ජන ජීවිතයත් එක්ක ගැටිච්ච දුක වේදනාව මිනිසුන්ගේ හඳුනන නායකයෙක්. ඌ ජීවිතයේ මූණ දුන් ඒ කටුකත්වයේ නිසාවෙන්ම ආරච්චි කට්ටුවෙන් මතු වූ සනත් නිසාන්තගේ දේශපාලනය අනිකුත් දේශපාලන නායකයන්ට වඩා ඉතාම වෙනස් වන්නට වුණා. ඔහු කිව යුතු දේ ඔහුගේ දේශපාලන මතය වෙනුවෙන් ඔහු සමාජ බැමි විඳ දමමින් ඔහුගේ දේශපාලන මතය ඔහු හැම විටම ජනගත කරන්නට උත්සාහ කරා. සාම්ප්‍රදායික දේශපාලනෙන් එළියට ගිහිල්ලා සිය දේශපාලන මතය ජනගත කරන්නට ඔහු උත්සාහ කිරීමේ ප්‍රතිඵලයක් ලෙස සාම්ප්‍රදායික දේශපාලනයට අනුගත වෙච්ච සමාජ ක්‍රමයක සිටින මිනිසුන් විසින් ඔහුට පහර පිට පහර දෙන්නට සුණා. එහි ප්‍රතිඵලයක් ලෙස අද වන විට ඔහු ජීවිතක්ෂයට පත්වීමෙන් පසුවද ඔහුට යම් යම් චෝදනා යම් යම් අපහාස කරන්නට සමාජ මාධ්‍ය තුලත් ඇතමුන් උත්සුක වෙමින් පවතිනවා. සනත් නිශාන්තගේ දේශපාලන මතය කුමක් වුවත් ඔහුට දේශපාලනය කරන්නට මහ පොළව තුල අයිතියක් තිබෙනවා. හැබැයි ඔහු ඒ දේශපාලන භාවිතයේදී ඔහුගේ දේශපාලන ප්‍රකාශනයන් සාම්ප්‍රදායික මතවාදයන් ඔබ්බට ගිහින් සිදු කිරීම මෙරටේ දේශපාලනය තුල ඉන්න සමාජ මාධ්‍ය තුල ඉන්න බොහෝ දෙනෙකුට තේරුම් ගන්නට අපහසු කාරණයක් වෙන්නට පුළුවන්. නමුත් ආර්ථික දේශපාලනික සමාජ වෙනසක් උදෙසා විලිරුදාවෙන් පෙළෙන සමාජයක සිටින මිනිසුන්ට මෙය කියවා ගැනීමට නොහැකි නම් ඉදිරියේ අපේක්ෂා කරන්නේ කුමක්ද? ඔය කියන ආර්ථික සමාජීය දේශපාලන වෙනස ඉදිරියේදී ලබා ගන්නට හැකි වේවිද? ඇත්තටම යථාර්ථවාදීව මේ සමාජ ක්‍රමය මේ ආර්ථික ක්‍රමය තේරුම් අරන්ද අද වන විට සමාජයේ බහුතරයක් සටන් වදින්නේ කියන කාරණය ප්‍රශ්නාර්ථයක්. සනත් නිසාන්ත මන්ත්‍රීවරයා මිය යෑමෙන් පසුව සමාජ මාධ්‍ය තුල බොහෝ දෙනෙකුගේ හැසිරීම් බලන විට මේ සටහන් කරුට එය බරපතල ප්‍රශ්නාර්ථයක්. අනිත් කාරණේ තමයි ඔහුගේ දේශපාලන මතවාදයේ කුමක් වුවත් ඔහු මිය යෑමෙන් පසුව ඔහුට එල්ල කරන මඩ අපහාස දෙස බලන විට මේ සමාජයේ කෙතරම් ඛේදජනකීද කියන කාරණය නැවත නැවත අපට මාධ්‍යකරුවන් විදියට සිය දහස් වරක හිතන්නට සිදු වෙනවා. මේ මොහොතේ ආර්ථික සමාජ පීඩනයත් එක්ක රටේ මිනිසුන් බහුතරයක් පීඩාවෙන් නැති මේ රට බංකොලොත් වීමට ප්‍රධානම හේතුව සනත් නිසාන්ත පමණක් නොව නිදහසෙන් පසු සමස්ත දේශපාලන වංශ කතාවම දේශපාලනයේ සිටපු රාජ්‍ය නායකයන් ඒ වගේම ජනතා නියෝජිතයන් ඒ වගේම ඡන්ද දායකයනුත් මේ වැඩේට වග කිවන්නට ඕනි. එයිදී සනත් නිසාන්තගේ දේශපාලන ප්‍රකාශනයේ වරදට ඔහුට මෙතරම් අපහාස කරන්නේ නම් බෞද්ධ සංස්කෘතිය තුළ අනිකුත් සහෝදර ආගම් වලින් පෝෂණය වෙච්ච රටක සැබෑ ඛේදවාචකය මේකද කියන කාරණය ප්‍රශ්නාර්ථයක් බව සිය දහස් වාරයක් සමස්ත ජාතියක් විදිහට අපි සිටිය යුතු කාරණයක් බව නැවත නැවත මම ඔබට සිහිපත් කරන්නට කැමතියි. ඒ වගේම තමයි සනත් නිසාන්ත මහතාගේ පුරප්පාඩු වූ මන්ත්‍රී ධුරයට පුත්තලම දිස්ත්‍රික්කයේ නියෝජනය කරමින් ශ්‍රී ලංකා පොදුජන පෙරමුණේ මීළඟ මනාපලයිස්තුවේ සිටින ජගත් ප්‍රියංකර මහතා පත් කිරීමට නියමිත ඇති බවට අපිට තොරතුරු වාර්තා වෙනවා. පුත්තලම දිස්ත්‍රික්කයේ ශ්‍රී ලංකා පොදුජන පෙරමුණේ මනාපලයිස්තුවේ පරාජිත අපේක්ෂකයන් අතර මීළඟට මනාපලයිස්තුවේ පෙරමුණේ සිටින්නේ ජගත් ප්‍රියංකර මහතා. ඒ මහතා මනාප ඡන්ද 40527ක් ලබා ගනිමින් මනාපලයිස්තුවේ මීළඟට සිටිනවා. ජගත් ප්‍රිය
ප්‍රියංකර යනු ජාතික නිදහස් පෙරමුණ නියෝජනය කරමින් පසුගිය පාර්ලිමේන්තු මැතිවරණයට ශ්‍රී ලංකා පොදු ජන පෙරමුණ යටතේ පුත්තලම දිස්ත්‍රික්කයේ නියෝජනය කරපු සබිකේ යනුව ජාතික නිදහස් පෙරමුණට තවත් මන්ත්‍රී ධූරයක් හිමි කර දෙමින් ඉදිරියේදී ජගත් ප්‍රියංකර මහතා පාර්ලිමේන්තුවේ දියුරුම් දීමට නියමිතයි සනත් නිසාන්ත මහතාගෙන් පුරප්පාඩු වූ මන්ත්‍රී ධූරයට මොහොතින් මොහොත තප්පරෙන් තප්පරය දිනෙන් දින සමාජගත වෙමින් ජනතාව අතරට යන දේශපාලන බලවේගයක් තිබේ නම් ඒ 100ට 3ේ බලවේගය ජාතික ජන බලවේගය 100ට 3ේ සිට ඉදිරියට යන බලවේගය තඹුත්තේගම අනුරදිෂා නායක ප්‍රමුඛ ජාතික ජන බලවේගයේ බව කිව යුතුයි මේ වෙන විට දකුණු පළාත නියෝජනය කරමින් හම්බන්තොට මාතර ගාල්ල යන දිස්ත්‍රික්කවල සිදු කළ සමීක්ෂණ වාර්තාවලින් ඉතාමත්ම කැපී පෙනෙන ලෙස විශාල වර්ධනයක් ලබා ගනිමින් 150 ප්‍රතිශතයේ ඉක්මවමින් ජාතික ජන බලවේගයේ ඉදිරියට පැමිණ ඇති බවට අපිට තොරතුරු වාර්තා වෙනවා. ඒ අනුව ලබන ඔක්තෝබර් 17 වෙනිදාට පෙර පැවැත්වීමට නියමිත ජනාධිපති වර්ණයේදී දකුණු පළාතෙන් ජාතික ජන බලවේගයෙන් ඉදිරිපත් වන ජනාධිපති අපේක්ෂකයා වන අනුර කුමාර දිසානායක මහතාට විශාල ඡන්ද සංඛ්‍යාවක් මෙම සමීක්ෂණ දත්ව නිවැරදිනම් ලැබීමට නියමිත බවට අපිට තොරතුරු වාර්තා වෙනවා. ජූලි මාසයේ අගවන විට ජනාධිපති වර්ණයේ නිවේදනය විය යුතුයි. ඒ සමග ඔක්තෝබර් 17ට පෙර 18 වෙනිදා වන විට රටේ ජනාධිපතිවරයෙක් නිර්මාණය විය යුතුයි. ඒ අනුව ඉදිරි ජනාධිපති වර්ණයේදී ජාතික ජන බලවේගයට දකුණු පළාතෙන් විශාල ඡන්ද සංඛ්‍යාවක් හිමිවීමට නියමිත බවටයි මේ සංඛ්‍යා දත්ත මේ සමීක්ෂණ වාර්තා නිවැරදිනම් අපිට ලැබෙන තොරතුරු හරිනම් අපට කියන්නට වෙන්නේ. ඒ අනුව ජාතික ජන බලවේගයේ ප්‍රමුඛ අනුර කුමාර දිසානායක මහතා දකුණු පළාතෙන් කරටි කඩන් පෙරට එන බව කිව යුතුයි මේ සමීක්ෂණ දත්තවලට අනුව. එසේනම් ඔබට සුබ දවසක්. අදට සටහන නිමවටපත් වෙනවා.